එරංගගේ අකමැත්තක් නෑනේ ආ මෙහෙ වැඩට ගන්නවට. නෑ සර්. අකමැත්තක් නෑ. එහෙනම් එච්චරයි. සර් එයා එයාව මෙහෙට අරගෙන එයාට පවරන කාර්යභාරය මොකද්ද කියලා මම තීරණය කරලා තියෙන්නේ. දැන් මෙහෙමනේ එරංගේ. දැන් අපේ ඔෆිසර්ස්ලව අපේ එක එක සයිට්ස් වලට අපිට යවන්න වෙනවා. විසිට්ස් වලට. ඉතින් එහෙම යන වෙලාවට අපිට පුළුවන් මෙයාත් එක්ක මෙයාගේ ත්‍රී වීලර් එකේම මේ වගේ වැඩ වලට යවන්න. සර් මට එයත් එක්ක කොහෙවත් යන්න වෙන්නේ නෑනේ. දන්න කියන මිනිස්සෙක් එක්ක එහෙම යන්න මොකටද බය වෙන්නේ? අනික ඉතින් ඒ රංගි මේ සයිට් විසිට් කරන්න යන්නේ නෑ. ඔයා ඉන්නේ ඇකවුන්ට් එකේ. එහෙමනම් එරංගි යන්න. ඒත් සර් ඒ මනුස්සයා ටිකක්. ඇයි මොකද්ද? නෑ සර් මං අහලා තියෙනවා ඒ මනුස්සයා දවල්ටත් බීගෙනලු ඉන්නේ. Excuse me sir. Sir Anjana කියන කෙනෙක් ඇවිල්ලා ඉන්නවා සර් හම්බෙන්න. එයාට එන්න කියන්න. ඕකේ සර්. සර් මං යන්නද එහෙනම්? ඉන්න. දන්න කියන මනුස්සයෙක් එනකොට මග ඇරලා යන එක හරි නෑනේ. නේද?